මෙන්න මේ විඩියෝ මම කතා කරන්නේ වෙබ් ක්වෙස්චන් සීරීස් එකට තියෙන 15 වෙනි වීඩියෝ එක. මෙන්න මේකට මම වීඩියෝස් 14ක් වෙබ් ක්වෙස්චන් සීරීස් එකට කරලා තියෙනවා. අන්න ඒ වීඩියෝස් 14 අනිවාර්යෙන් බලලා මේ වීඩියෝ එකට එන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. අපි දැන් බලමු මොකක්ද අද අපි ලැබලා තියෙන ක්වෙස්චන් එක කියලා. මම මෙන්න මෙතන වෙබ් ඩෙවලොප්මන්ට් කරතේ අද අපි ඩිස්කස් කරන්න මෙන්න මෙතන 15 වෙනි ක්වෙස්චන් එකකින්ද මේ විදිහට ක්වෙස්චන් එක එනවා. මෙන්න මේ විදිහට තමයි තුල අපිට අද ක්වෙස්චන් එක. එහෙම නැත්නම් රික්වයර්මන්ට් එක ලැබිලා තියෙන්නේ. මේකදී අපිට කියනවා create the web page below. This consists of two parts. Set value. This part is used to set the value to the system. Check value. This part used to check the value from system that you set previously. The web page should be responsive for medium and large devices. මෙන්න මේ විදිහට තමයි අද ක්වෙස්චන් එක අපිට ලැබිලා තියෙන්නේ. මේකද කියන්නේ අපිට මෙන්න මේ විදිහේ වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරන්නලු මේක රෙස්පොන්සිව් වෙන්න ඕනේ large and extra large device වලදී මෙන්න මේ ආකාරයටත් medium සහ small device වලදී මෙන්න මේ ආකාරයටත් view වෙන විදිහට රෙස්පොන්සිව් වෙන්න ඕනේ. මෙන්න මෙතන අපිට කියලා තියෙනවා set value එකේදී. ඒ කියන්නේ මේක අපිට කොටස් දෙකකට තමයි මේ වෙබ් පේජ් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. set value එකේ කරන්න තියෙන අපිට මේ අපිට මේ ඩිසයින් කරන්න තියෙන්නේ set value එකේදී වෙන්නේ අපිට value එකක් set කරන්න පුළුවන්. check value එකේදී වෙන්නේ අර set value එකේ check කරන අපි set value එකේදී ඇතුළත් කරන value එක check value එකේදී අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපිට මේක ක්‍රියේට් කරන්න තියෙන්නේ. මුලින්ම අපිට කියනවා මම මේ ක්වෙස්චන් එකේ ඩිස්කස් කරන්නේ කොහොමද අපි මෙන්න මේකේ වෙබ් පේජ් එකේ අපි ඩිසයින් එක ක්‍රියේට් කරගන්න කියලා තමයි මම මෙන්න මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ කියලා. මම මෙතන view answer වලට ගියාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි මම මේක ක්‍රියේට් කරගෙන තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මේ තියෙන අතර මේක large device එකක් කියන්නේ screen එක large screen එකක්. මම මේක මෙන්න මේ ආකාරයට පොඩි කරපුවාම ස්මෝල් ආකාරයට ගත්තම ඔයාලට පේනවා මේක අපේ ක්වෙස්චන් එකේ ආකාරයට කිව්ව ආකාරයටම හැදිලා තියෙනවා. මම දැන් මේක ටික ටික ලොක් කරන් ඔයාලට පෙන්නන්න මෙන්න මේ ආකාරයට මේක වෙනස් වෙන ආකාරය. මම දැක්කද මෙන්න මේ විදිහට තමයි මේක රෙස්පොන්සිව් පාර්ට් එක මම කරගෙන තියෙන්නේ. ස්ක්‍රීන් එක large වලට එද්දිම මේක ගාන්ට් ඇඩ්ජස්ට් වෙලා පැත්තට එනවා මේ. I small එකට ළඟ ඉන්නේ small එකෙත් මේ වගේ මේ විදිහට තමයි මේක මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ. හරි. මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. මම දැන් යනවා මේකේ කෝඩ් පාර්ට් එක ඔයාලට කියලා දෙන්න. කෝඩින් පාර්ට් එකට ගියාම මෙතන තියෙන ඇත්තම ඉමේජ් දෙකක්. මෙන්න මේක තමයි answer.php එක. මේක ගත්තාම මෙතන තියෙනවා bootstrap ලගේ meta tag දෙක. ඊට පස්සේ මම මෙතන title එකක් දාගෙන තියෙනවා. ඊට පස්සේ මෙතනට bootstrap සහ මගේ CSS ෆයිල් එකක් link කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන div එකක් ඇතුළේ මම container fluid කියන එක දාගෙන තියෙනවා. ඊට පස්සේ මේක මම මෙන්න මේ විදිහට තමයි create කරගෙන තියෙන්නේ. div ඇතුලේ set value සහ check value කියන දෙක මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ වගේදී මම input field වලට placeholder දීලා තියෙනවා. placeholder දීලා තමයි මෙන්න මෙතන මම මෙන්න මේ ආකාරයට මෙවුවා view වෙන්න create කරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මේ ආකාරයට තමයි ඒක create කරගෙන තියෙන්නේ. මේ තියෙන bootstrap file එක මේක ගත්තාම මේක තමයි මගේ question එක view වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ file එකෙන් තමයි මම ඔයාලට මෙන්න මේ question එක view වෙන්න create කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේක ගැන කියන්නේ මෙන්න මේ question එක view වෙන page එක. මෙන්න මේක මම create කරගෙන තියෙන්නේ මෙන්න මේ file එකෙන්. ඒතර අපි අද question එකට මේක අදාළ වෙන්නේ නැහැ. ඒකට තමයි මම මේක create කරගෙන තියෙන්නේ. මෙන්න මේ JavaScript එකත් එහෙමයි. question එකේ අපේ requirement එකට අදාළ වෙන්නේ නැහැ. නමුත් මම මෙන්න මෙතන බටන් එක මෙන්න මේ view answer කියන බටන් එකේ එහෙම මෙන්න මේ ආකාරයට යන්න ක්‍රියේට් කරගෙන තියෙනවා. අන්න ඒකට තමයි මම මෙන්න මේ JavaScript එක යූස් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන CSS ෆයිල් එකක් තියෙනවා. CSS ෆයිල් එක මෙන්න මේ විදිහට තමයි මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ. එතකොට මම අද ක්වෙස්චන් එකට අදාළ කෝඩ් පාර්ට් එක නැවත පෙන්නනොත් ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට තියෙනවා answer.php ෆයිල් එක.
මෙන්න මේ ආකාරයට තමයි මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ style.css ෆයිල් එක වෙනුවොත් ඒක මෙන්න මේ ආකාරයට තමයි මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ. එතකොට මේක රෙස්පොන්සිව් වෙන ආකාරය මම නැවතත් පෙන්නොත් එහෙම මේක view answer වලට ගිහිල්ලා දැන් මේ තියෙන large screen එකක් මේක small screen එකක් වෙද්දී මෙන්න මේ ආකාරයට අපිට වෙනස් වෙන ආකාරය බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඒක වෙනස් වෙන්නේ. හරි. මම දැන් හිතනවා ඔයාලට මේ වගේ ඩිසයින් එකක් හදාගන්න හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. සියලු දෙනාට සුබ දවසක්.